ආයුබෝවන් උණුසුම් පුවත් ලද සෙනින් කිරින ඔබගේ YouTube channel එක සාදරයෙන් පිළිගන්නවා මෙන්න දැන් ලැබුණ තවත් උණුසුම් පුවතක් හිටපු මාත්‍ය වන්නි දිස්ත්‍රික්ක පාර්ලිමේන්තුව සමස්ත ලංකා මුස්ලිම් කොංග්‍රස් පක්ෂයේ නායක මන්ත්‍රී රිෂඩ් පදෝදීන් මහතා ගමන් කණිමින් තිබූ සුඛෝපභෝගී ජීප් රථය කරවලකස් වෙවදී අද දහවල් අනතුරකට ලක් වෙති බව කරවලකස් වෙව පොලිසිය පවසනවා Rishad Badut in Mantri Vare Ahugyar Akshikyan Samaka Mannaruma Sita Puttalama Balayamin Sitiyathi Karuwala Kasuwa Indana Hala Idiripitathi Yathurupediyak Margaya Haraha Damimata Yamethi Mema Anuthura Sithuwethi Bawa Polisiya Pawasanawa Anuthurin Wahane Mantri Vareyata Ema Wahane Gaman Gat Kisuwekuta Anuthurak Sithuwa Nathi Bawath Yathurupedi Karunta Sulu Thuwala Sithuwethi Bawath Polisiya Pawasuwa කෙසේ නමුත් රිෂඩ් බදුවිදින් මන්ත්‍රීවරයා ගමන්ගත් වාහනයට රියදුරට පාලනය කර ගැනීමට නොහැකි වී මාර්ගයෙන් නිවතට පැන අසල කණුවක ගැටී නැවතී ඇති බව පොලිසිය සඳහන් කරනවා. අනතුරු හේතුවෙන් තුවාල ලැබූ යතුරුපැදිකරු පුත්තලම මූලික රොහලට යැවූ අතර කරවලගස්වැව පොලිසිය කටයුතු කර තිබුණා. කරවලගස්වැව පොලිස් ස්ථානාධිපති පොලිස් පරීක්ෂක සුජීවලවත් මහතා ඇතුළු රථවාහන අංශ නිලධාරීන් අනතුර සම්බන්ධව පරීක්ෂණ ආරම්භ කර ඇති බව පවසනවා. Mevinun Sumpuat Ladasan in Denanganimus on the Hobbuke YouTube channel subscribe Karabella icon in Kriatna Krana. Obatisupatavasa.